අවුරුදු 12 මාරක් විතර මම රිච්මන්ඩ් එකේ ඉගෙන ගත්තා. ඒ ප්‍රථම ප්‍රේමය සහ අවුරුදු 12ක් ඇදිච්ච ඉස්කෝලේ මට අමතක කරන්න බෑ. ඒක තමයි මාව හැදුවේ. රිච්මන්ඩ් එක පිළිබඳ ඩොකියුමන්ටරි කරන්න ගිහිල්ලා මම කිව්වා වෙච්ච දේ කොමර්ෂල් බැංකුව කරන්න කියලා බැනුම් ඇහුවා. මම බැලුවා කොහොම හරි මේකෙන් අපේ ඉස්කෝලේ ගැන ඩොකියුමන්ටරියක් කරන්න ඕන කියලා. අන්න අර විමල්රත්න මහාචාර්යවරයා මට කිව්වා දැන් මාත් එක්ක යාළු වුණානේ. එහෙනම් ලියා ගන්නෝ කියලා සැර කරා. මම ගත්ත පොත මෙතඩිසම් මීන්ස් සිලොන් කියලා කිව්වා. මට තාම මතකයි. මේක බැලුව ගම මට තේරුණා රිච්මන්ඩ් කියන්නේ මෙතෝදිස්ත සභාවේ ඉස්කෝලයක්. ඒක ගැන කතා දෙකක් නැහැ. ඒක ජෝන් වෙස්ලි මට මතකයි. ජෝන් වෙස්ලි කියන එක 600 ගණන් වල පටන් ගත්තු මෙතෝදිස්ත දහම හයිඩ් දූපත් සියරා ලියෝන් කැනඩා ඔය හැමතැනම ප්‍රචාරය කළා. එයා 4 දිනක් එවනවා ඉන්දියන් සාගරයට මේ රටවල් වල ආගම ප්‍රචාරය කරන්න. රිච්මන්ඩ් එකේ සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. මේක මම හදන්නේ ඇත්තටම මේ යම් දුර්මතයක් සහ වැරදි හැඟීමක් තියෙනවා මේක පිළිබඳ. ඇත්තම කියනවා මේක මට හරි වැදගත් මේක කියන එක. විමල්රත්න මහාචාර්යවරයා කිව්වේ එසේ මෙසේ කතාවක් නෙමෙයි. උඹලගේ ඉස්කෝලේ මුල තියෙන්නේ වෙන අහක. හැබැයි උඹලා කරන්නේ වෙන එකක්. හැබැයි ඒ වුණාට මම අදටත් කියනවා 1800 මේක සමාවෙන් රිච්මන්ඩ් නොවන අයට විශේෂ නුනට මේක මම පැහැදලා මේකද ඉවරයක් කරන්න ඕන. 814 ඉඳලා ගෝල් ස්කූල් ගෝල් හයි ස්කූල් වෙලා ඒවා කලේ ගාන හන්දිය තිබිලා ඒ වුණාට තියලා අරේ මේ වෙලා ඒ පැවතෙන සුවඳ ඒ මෙතෝදිස්ත සුවඳ එනවා. තව එක දෙයක් කියන්න ඕන 876 කියන්නේ අවුරුදු 100ක් ගියාම 976 නේ. එතකොට මම හිටියේ ඇඩ්වාන්ස් ලෙවල් පන්තියේ. එතකොට රිච්මන්ඩ් එක්සිබිෂන් එක සෝයත් සර්ට මතක ඇති. එතකොට මම ලොකු ළමයෙක් මාව තමයි දැම්මේ හෙඩ් ඔෆ් අර සේරම ස්ටෝල් වල මේ ඒ වගේ කාලයක් තිබුණා. අවුරුදු 100ක මම පොරක් වෙලා හිටපු ඉස්කෝලේ මම කැමති නෑ 876 නෙවෙයි කියන්නේ. ඇත්තටම කියනවා නම් 882 තමයි රිච්මන්ඩ් උනේ. එදා මම 814 මේ ඉතිහාසෙ ලිව්වනම් මේ මොකක්වත් වෙන්නේ නැහැ අපේ ඉස්කෝල ගැන. ඉතින් මම හිතනවා රුවල් නැවක් හදලා කවදා හරි අපිට මේක ඇත්ත ඩොකියුමන්ටරියක් කරන්න වාසනාව ලැබේවා කියලා. ශ්‍රී ලංකාවේ මිෂනාරි අධ්‍යාපනයේ මූලාරම්භයත් මෙරට ඉංග්‍රීසි අධ්‍යාපනයේ විකාශනයත් පිළිබඳ නැනැස යොමු කරන විට ජෝන් වෙස්ලි දේවගැතිවරයාගේ මූලිකත්වයෙන් 18වැනි සියවසේ නිපන් මෙතෝදිස්ත දහම් දහරාවේ ගලායාම අමතක කළ නොහැකිය. මෙම ප්‍රචාරණයට තෝමස් කෝක් දුන් පුනර්ජීවනය සැසඳිය හැකි නොවන්නේ ඔහු ඇමරිකාව ප්‍රංශය බටහිර ඉන්දිය කොදෙව් දූපත් කැනඩාව සියරා ලියෝනය ඇතුළු රටවල් රාශියක මිෂනාරි අධ්‍යාපනය සහ මෙතෝදිස්ත දහම ප්‍රචලිත කිරීම උදෙසා දැක් වූ අයෝමය කැපවීම නිසාවෙනි. මෙතෝදිස්ත මිෂනාරිවේදේ පියාල් ලෙස විරුදාවිඩි ලද කෝග්ගේ ඊළඟ වගකීම වූයේ ඉන්දියාව සහ ලංකා දිවයිනෙහි මිෂනාරි අධ්‍යාපනය සහ මෙතෝදිස්ත දහම ස්ථාපිත කිරීමයි. මේ සඳහා 1813 දෙසැම්බර් 3 වැනිදා එංගලන්තෙන් දියත් කළ SS එර්ල් ස්පෙන්සර් නෞකාවෙන් ලංකා දිවයින බලා යාත්‍රා කළ තෝමස් කෝග්ගේ නඩයට මෙම වෙහෙසකාරී දීර්ඝ සාගර ගමනේ 5 වැනි මාසයේදී අවාසනාවන්ත අයුරින් අධිකව රෝගාතුර වූ තෝමස් කෝග්ගේ ප්‍රාණය නිරුද්ධ සිරුර ඉන්දියන් සාගරයට දමනු හැරෙන්නට කිසිදු කළ හැක්කක් නොවීය. ශ්‍රී වික්‍රම රාජසිංහ රජු උඩරට පාලනය කරන මෙසමයෙහි රොබර්ට් බ්‍රවුන්රික් සුදු ආණ්ඩුකාරවරයාගේ උපදෙස් පරිදි ගාල්ල බ්‍රිතාන්‍ය නාවික අනදෙන නිලධාරී මෝල්ස්වර්ත් සාමිවරයා විසින් මෙම මිෂනාරි පිරිස ගාලු කොටුවේදී පිළිගැනිනි. ඕලන්ද සමයේ ආණ්ඩුකාරවරයාගේ නිල නිවස වන ක්වීන්ස් හවුස්හි මෙම මිෂනාරී පූජක පිරිසට නවාතැන් දෙන්නට මෝල්ස්වර්ත් සාමිවරයා කාරුණික විය. එමෙන්ම ගාලු කොටුවේ ඕලන්ද රෙපරමාදු දේවස්ථානයේ සිය අභිමංගල දේව මෙහෙ පැවැත්වීමටද ඔවුනට ඉඩහසර ලැබිනි. Missionary education in Sri Lanka goes back to Portuguese times. Under colonialism, education in the language of the missionary of the colonial rulers became an essential requirement for social mobility.
from Portuguese times, schools that were started from very small beginnings gradually expanded with the increase in demand from the local population. ගාල්ලට ඉංග්‍රීසි පාසලක් බිහි කරන්නට සිහින මැවූ දේවගති බෙන්ජමින් ක්ලෆ් හට දොන් ඒබ්‍රහම් ඩයස් අබේසිංහ අමරසේකර මුදලිදු හමුවීම දිගු ගමනක ප්‍රථම පියවර වීය. When the Wesleyan Methodist missionaries landed in Galle, they were requested by the governor to start education institution in Galle, and for that Mudli Abe Singh was asked to provide facilities, and he allowed Wallower called Doomberg to be used as the first Wesleyan missionary school, not only in Sri Lanka but in the whole of Asia. This is Doomberg Wallower. The Methodist missionary Reverend Benjamin Clough came to reside here and started his school, which was later known as the Galle School. මේ අතර මේ සියල්ලට සමගාමීව මිෂනාරීවරුන් විසින් තවත් කුඩා සහ ග්‍රාමිය පාසල් ගණනාවක් විවෘත කරනු ලැබූයේ පෙරකී පන්ති ස්තර ගැටලුව මෙන්ම ප්‍රායෝගිකව නගර පාසලට සියල්ලන් ඇතුළත් කර ගැනීමට නොහැකි වූ හේිනි. ඩූන්බර්ග් වලව්වෙන් ගාලු කොටුවට ගෙනයන ලැබූ ගෝල් ස්කූල් අධ්‍යන නිවස්නය සිසුන් සේම සිසුවියන්ගෙන්ද සැදුම් ලද අතර ඉඩකඩ මද වූ කොටුවේ ගාලු පාඨශාලාවෙන් පරිශ්‍රය මාගාල්ලේ නව නිවස්නයකට රැගෙන යනු ලැබිණි. ගෝල් ස්කූල් ලෙස ඉංග්‍රීසි මව්පාසල තබාගෙන ශාකා පාසල් රැසක් ස්ථාපිත කරන්නට ඔවුන් උත්සුක වීය. 1842 වසර වන විට මිෂනාරී අධිකාරීත්වය හෙබ වූ පූජ්‍ය විලියම් බ්‍රිජ්නෙල් සහ ඔහුගේ සහකාර දේවගැති ඩී.එල්.ඒ. බතෝලමියුස් යටතේ වේතන ලබන ගුරුවරුන් 17ක් මෙන්ම ශිෂ්‍ය මානවකයන් 706ක් සිටි බව මිෂනාරී ලැයිස්තුවේ සඳහනි. 1833 වසරේදී පත්කරනු ලැබූ කෝල්බ්‍රූ කැමරන් කොමිසම මගින් සිවිල් සේවය සඳහා ඉංග්‍රීසි භාෂාවෙන් වැඩ කළ හැකි ස්වදේශික උගතුන් ලංකාවෙන්ම බිහිකිරීමට ගත් තීරණය අනුව ඇති වූ පුනරුදය නිසා ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ක්ෂේත්‍රය මෙන්ම සමාජ ස්ථාවරයද එකවර ආරෝහණය වීය. A larger place, because there was, as I told you, there was a move in England to with the education, and they wanted to have a muscular Christianity. So they wanted sports ground, and then they introduced British sports. So for the cricket and things like that, cricket also came during this period. So for that purpose, they need a larger ground. දේවගැති ජෝෂප් රිපන්ගේ කාර්යභාරය කෙබඳු වීද. සේමර් කන්ද, දොස්තර කන්ද, සිලරි කන්ද ඈනෙක නම්බලින් හඳුන්වනු ලැබූ වෛද්‍ය ජෑන්ස් හට අයත් අති රමණීය භූමි භාගය මිලදී ගැනීමට මිෂනාරී අධිකාරීත්වයට යෝජනා කළද රිපන් දේවගැතිවරයාගේ එම ප්‍රගතිශීලී ඉල්ලීම එකවර අනුමත නොවිනි. වසර 6ක් පමණ අධිෂ්ඨාන පූර්වකව ගෙනගිය සටන ඔහු 1857 දී ජයගත්තේය. ඊට පිදිය හැකි උත්තරීතර පූජාව ලෙස එංගලන්තයේ සරේ නගරේ තමා උගත් රිච්මන්ඩ් නාමය සේම කන්දට ලබාදීමට ඔහු තීරණය කළේ මෙම පරිසරය ඔහුට සරේ නුවර වටපිටාව සිහි කළ බැවිනි. සොබා සොඳුරු බවින් ආඩ්‍ය වූ මේ රමණීය භූමිය එතැන් පටන් රිච්මන්ඩ් කන්ද වීය. ඓතිහාසික කරුණු තහවුරු කරද්දී අපිට මූලාශ්‍ර දෙකක් යොදා ගන්න පුළුවන්. එකක් තමයි ප්‍රාථමික මූලාශ්‍ර. දැන් ওই ලිපි ලේඛන ඉතිහාස පොත් ලිපි ලේඛන වගේ දේවල් විශේෂයෙන්ම ප්‍රාථමික මූලාශ්‍ර. ද්විතීයික මූලාශ්‍ර කියන්නේ මේ ප්‍රාථමික මූලාශ්‍ර ආශ්‍රය කරගෙන ප්‍රකාශයට පත්වෙච්ච පොතපත තියෙනවා. ඒ වගේ ප්‍රසිද්ධ ප්‍රකාශන තියෙනවා. අන්න ඒව තමයි ද්විතීයික මූලාශ්‍ර. ඉතින් තවදුරටත් පරිශන කරද්දී අපිට හමු වුණා 1810න් පස්සේ ලංකාවේ මිෂනාරි කටයුතු කරන්න ආයතන 4-5ක්ම ආවා. එයින් වෙස්ලියන් මිෂනාරිවරු, එංගලන්ත සභාව,
ඇවිල්ලා ගාල්ලේ ආරම්භ කරලා තියෙන ගෝල් ස්කූල් කියලා. ගෝල් ස්කූල් තමයි දෙවනුවට මිෂනාරි වරුන් විසින් වෙස්ලියන් මිෂන් එකට අදාළව අධ්‍යාපන ආයතනයක් හැටියට ආරම්භ කරලා තියෙන්නේ. අක්කර 20කට ආසන්න වූ රමණීය භූමි භාගයෙහි මාගල්ල මෙන්ම මිනුවන්ගොඩ ආදී පෙදෙස්හි පැවැති ඉංග්‍රීසි භාෂා පාසැල් ඒකාත්මික කිරීම රිපන් සිහිනය වීය. අයහපත් සෞඛ්‍ය තත්ත්වයන් මත 1861දී මවුරට බලාගිය ජෝසප් රිපන් දේවගැතිවරයා එංගලන්තයේ රෝගාතුරව හිඳමින් රිච්මන්ඩ් කන්දේ උසස් පාසැල පිහිටවීමේ සිහින දුටුයේය. සේමර් කන්දේ පිහිටා තිබූ අද දවසේ විදුහල්පති නිවස්නය ඕලන්ද යුගයට අයත් වූ අතර ඊට ඉදිරිපස බෑවුම් කොටසේද ලන්දේසි ගොඩනැගිලි කිහිපයක් දක්නට ලැබුණි. මේ අනුව 1876 වසරේදී රිච්මන්ඩ් කන්දේ කොලිජියට් ඉන්ස්ටිටියුට් මට්ටමේ විදුහලක් ස්ථාපිත කරගන්නට හැකිවීය. I had a close relationship with Reverend Small. Because of his love for him, I wrote this book. And I got documents from England, and when my son went to England, and I got the documents from England, English archives. So these are scientific history books. History is a science. As a result of that, Richmond College is a product of 1814 Benjamin Clough's idea of an English school in Galle, which was meant for the upper class people in Galle who had ambitions of joining the government services. Then they started the school, but those actually, this is an English medium school. English medium schools were for upper class people. So there was a cry from the people, many people, burghers especially, for English education. So that is why they started this one, because the moment that the British came here, they wanted English educated people. රිච්මන්ඩ් රූපාන්තරණයේ කතන සටහන අතර විතර දැනුමින් යුතු සතර උගත් වියතුන් මෙතෙර දකින හැටි ඇසර බලමු. I went to Richmond College in 1949. E.R. De Silva, who was the principal at the time, called my father and said because of lack of English, I should go to the 4th standard. So I started at 4th standard while I should have been on the 6th standard. And I was handicapped by not being fluent in English. I had contact with Anandadas Jayasimha from the days of we were together at Richmond College. He sent me his book, The Forgotten History of Richmond College. And I read that very carefully because after a little while I realized that this was a serious piece of work. So I read it very carefully and I was very impressed, and I have no doubt that he has produced a book that would have been worthy of a PhD from almost any university. I have no doubt about that. ජෝෂප් රිපන් අනුප්‍රාප්තික අධිකාරී වරුන් සහ විදුහල්පතිවරුන් අතර ජෝන් ස්කොට්, ජෝර්ජ් බෝ, තෝමස් රොබර්ට්ස්, ජේම්ස් නිකල්සන් යන මිෂනාරී දේවගැතිවරු 1860 සිට පිළිවෙලින් 1875 දක්වා කාලය තුළ 1857 දී ජෝෂප් රිපන් දේවවන්තයා හිමිකර දුන් පුණ්‍ය භූමිය ජීවනය කළහ. ජෝර්ජ් බෝ දේවගැතිවරයා මේ අතරින් සුවිසෙස් චරිතය වීය. ඉදින් ප්‍රථම වරට ශ්‍රී ලංකාවේ විදුහලක් අරභයා අප විසින්ම 2001 වසරේදී නිර්මාණය කළ ඓතිහාසික වාර්තා චිත්‍රපටය රිච්මන්ඩ් රුවනට අප නොයා සිටින්නේ කෙසේද? In 1882, it was named Richmond College, with consensus of the Wesleyan Methodist Mission in England. The creator of Richmond College was George Bow. The wind that rustles through the famous landmarks and the aged buildings still whisper the revered name of its pioneering principal, Samuel Langdon. The foreign missionaries devoted their skills to enrich the curriculum, to embrace even the newer emerging fields of learning. Their memories awakened by the chimes of the big school bell that accompanied them from across the seas.
amongst them Reverend Darren. He was taken by the disease that afflicted the children he was nursing during a school epidemic. Reverend Small, renowned for his mathematical genius. Reverend Sneath, dedicated to God and Richmond. They came to a foreign land, labored for the upliftment of their pupils, and breathed their last away from their motherland. But no more foreigners in the hearts of the long line of pupils who still cherish their memory. 1956දී නව යෞවනයෙකුසේ රිච්මන්ඩ් පියසේ ගුරුවරයෙකු ලෙස පත්ව W.S. බණ්ඩාර ඇදුරුපානන අතීතාවර්ජනය මෙබඳුය. මම රිච්මන්ඩ් විද්‍යාලයට ගුරුවරයෙක් හැටියට ආවේ 1956. ඒ අවස්ථාවේ රිච්මන්ඩ් විද්‍යාලයත් දැන් මං දකින රිච්මන්ඩ් විද්‍යාලයත් අතර ලොකු වෙනසක් මං දකිනවා. මට මතක් වෙනවා මේ හිතාම රසවත් සිද්ධියක්. W.J. ස්මෝල් දේවගතිතුමා මුලින්ම ගාල්ලේ වරායෙන් ගොඩ බැලලා රිච්මන්ඩ් එකට ආපු දවස රාත්‍රී කාලේ අස්සකරත්තෙන් එන්නේ. ඔහොමයි කිව්වේ මේ කතන්දරේ. එනකොට ඔව් විස්මයටපත් වුණා. මේ දැන් මේ වෙලාවේ රාත්‍රියනේ. විස්මයටපත් වුණා කලාමැදිරි දැකලා. හැම තැනම කලාමැදිරි එලි දැකලා ඔහුට එකපාරට මතක් හිතුණා මම මේ යන්නේ ෆේරිලෑන්ඩ් එකේ සුරංගනා ලෝකයකේ කියලා. දැන් ස්නීත් ඒ දේවගති මේ සේරම දේවගතිවරු ඊ.ආර්. සිල්ලා මහත්මයා එන්න හිටපු සේරම අය මෙතෝදිස්ත දේවගතිවරු. එතකොට මේ ස්නීත් දේවගතිතුමා ඇවිල්ලා මුල් දවස්වලම මේ පළවෙනි දවසේම මේ රිච්මන්ඩ් විද්‍යාලයේ පුදුම වෙලා බලන් හිටියලු උස ලස්සන සුදු මහත්තයෙක් එනවා මේ එනෝ නෙවෙයි කඩදාසිය අයින්දිනවා. ප්‍රින්සිපල්ස් බංගලෝ එක ළඟ ඉඳලා ඉස්කෝලේට එනකම්ම කඩදාසිය අයින්දිනවලු කාන් වලත් බෑ ඇදිනවලු. පස්සේ බලනකොට මේ අලුත් විදුහල්පතිවරයා ස්නීත් විදුහල්පතිවරයා ආරම්භ කරුවේ ඒ වගේ මේ ආදර්ශයකින් ඔහුගේ සේවය. මේ අයුරින් මිෂනාරි පවුරු පදනමින් ඇරඹ සැබෑවක් වූ රිච්මන්ඩ් වංශකතාවේ තවද එක් පටුනක් පිළිබඳව ඔබ දත යුතුය. වර්ණකිවුල පාසැල් නොහොත් ස්වභාෂා පාසැල් මෙන්ම කොලීජි පිහිටුවමින් අධ්‍යාපනයේ ආරෝහණය පතා මෙහෙවර කළ මිෂනාරි ප්‍රජාව මෙබිමින් සමුගත් පසුද සුවිශේෂී සමාජ විෂමතා මෙම අධ්‍යාපන ක්ෂේත්‍රයේ මැනවින් දක්නට ලැබුණි. මේකට කිව්වේ මේ අපි නම් කිව්වේ ප්‍රැක්ටිසින් ස්කූල් කියලා. මොකද පරපුරෙන් පරපුරට මේක ප්‍රැක්ටිසින් ස්කූල් කියන නමින් හැඳින්වුණා. මේක ඇත්තටම ආරම්භ කරලා තිබුණේ මේ මෙතෝදිස්ත ආගමට ආපු සහ මෙතෝදිස්ත ආගමේ ගුරුවරුන්ට ටීචින් ප්‍රැක්ටිස් කරන්න ප්‍රායෝගිකව උගන්වන්න හිතාගෙන. නමුත් ඉතින් මේකට ශිෂ්‍යෝනේ ශිෂ්‍යෝ ගන්න ඒගොල්ලෝ කෙරු උපක්‍රමයක් තමයි මේක දීර්ඝව අවුරුදු 3-4ක් හිටියොත් දීර්ඝව දක්ෂ ළමයි තෝරලා ඔවුන්ට නිදහස් අධ්‍යාපනයක් දෙනවා රිච්මන්ඩ් විද්‍යාලයට ශිෂ්‍යත්වයක් දීලා. එතකොට ඔවුන් රිච්මන්ඩ් විද්‍යාලයේ ශිෂ්‍යයන් බවට පත් වෙනවා. මේ පාසලේ මේ ඒ කියන්නේ මේ ඔය ප්‍රැක්ටිසින් ස්කූල් එකේ අයයි රිච්මන්ඩ් විද්‍යාලයේ ළමයින් අතර ලොකු වෙනසක් තියෙනවා. මොකද අරකට එන අය හුඟක් දෙනෙක් සරන් ඇඳගෙන එන්නේ යුනිෆෝම් එකක් නැහැ පාවහන් නැහැ. වැලිකල මහත්මයා රිච්මන්ඩ් විද්‍යාලයට ආවට පස්සේ ඔහු දැක්කා මේ වෙනස. හැබැයි මේකට තවත් මේක ගැන කැක්කුමක් ඇති කරගත්තා. ඒ කාලේ හිටපු රීජනල් ඩිරෙක්ටර් ප්‍රඥාදාස කාර්යවසම් ඔහුටත් ඕන කෙරුවා රිච්මන්ඩ් විද්‍යාලයට පිරිමි ළමයි දාන්නත් රිපන් විද්‍යාලයට ඒකේ හිටපු ගෑනු ළමයි දාන්නත් දාලා මේක මේ අර ස්තර දෙක නැති කරලා දාලා මේ පන්ති ભેදේ නැති කරන්න. තෝමස් කෝග්ගේ සිට බෙන්ජමින් ක්ලෆ් හරහා ජෝර්ජ් බෝමෙන්ම අනන්ත වූ මිෂනාරි විදුහල්පතිවරුන් වෙතින් මෙන්ම ඉන් වසර 127කට පසුව රිච්මන්ඩ් ප්‍රථම ශ්‍රී ලාංකේය විදුහල්පති වූ ඊ.ආර්. සිල්වා මැතිඳු පසු කර 200 වස් අභිබවා සුදිලෙන අප රම්‍ය රිච්මන්ඩ් විදුහල ලොවට පිදූ සමුදයාර්ථය වූයේ කිසිවක් නොවේ තමන් හට සියල්ල රිච්මන්ඩ් නමට යන උදාන වාක්‍යයයි. රිච්මන්ඩ් යනු එක රැයක සිහිනයක් නොවන බව දැන් පැහැදිලිය.
ඕ රිච්මන්ඩ් යනු සිතින් සිතා නිම කළ නොහෙන මහෝගයකි. රිච්මන්ඩ් යනු උදාර උදානයකි.